ඔයාට ඕනේද සරලව IT ඉගෙන ගන්න? එහෙනම් ඕන මගේ කෝස් එකක් තියෙනවා ICT IO with KD කියලා. හරි. ඉතින් ICT IO with KD කියලා කියන්නේ ICT all in one with KD ජයගොඩ කියන එක. හරි. ඉතින් මෙන්න මේ කෝස් එකට join වුණොත් මාස දෙකකින් ඔයාලට පුළුවන් ICT වල සම්පූර්ණයෙන්ම යටම ඉඳන් උඩම වෙනකන් විදිහට ඔයාට යන්න. මගේ තියෙන tips and tricks පාවිච්චි කරලා ගොඩක් අමාරුවෙන් ඉගෙන ගන්න දේවල් ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් කියලාම කිව්වොත් මම නිවැරදියි. ඉතින් මගෙන් කෝසස් ඉගෙන ගත්ත කට්ටිය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න කොහොමද ඕගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක කියන එක. graphic designing, web designing, audio editing, video editing, ඊළඟට ගත්තාම Word, Excel, Access, PowerPoint, Office එක වැඩ කරන්න අවශ්‍ය දේවල්, campus එකට ගිහලා assignment එකක් හදාගන්න හැටි, සමහර Office එකේ proposal එකක් හදාගන්න හැටි, ඊට පස්සේ Excel එක ChatGPT use කරලා ගේමක් ගහන්න කොහොමද? ඒ හැම දෙයක්ම එකී මෙකී නොකිය හැම දෙයක්ම එතන තියෙනවා. ඒ වගේම තමයි programming සම්බන්ධවත් අපි උගන්වනවා. හරි. හැබැයි මතක තියාගන්න මේ හැම දෙයක්ම AI tools සම්බන්ධ කරගෙන යන හින්දා ඔයාට අඩු කාලෙකින් මේ වැඩේ productive විදිහට කරගන්න පුළුවන්. AI tools නැතුව මෙච්චර අඩු කාලෙකින් course එකක් කරන්න බෑ. ඒක තමයි මේක මාස දෙකක් වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට ලොකු කාලයක් මේ හැමදේම ඉගෙන ගන්න බලන් ඉන්න වෙනවා. ඉතින් මාස දෙකෙන් හරියටම ICT ඉගෙන ගන්න එහෙනම් අදම join වෙන්න 07662335595ට WhatsApp message එකක් දාන්න විතරයි තියෙන්නේ. ඔයාට වැඩි දුර විස්තර අහගන්න පුළුවන් එතනින්. ඒ වගේම තමයි මේක චූටි ගානක්. හරි. ඒක මතක තියාගන්න. හරි. ඉතින් මාස දෙකකට ඔයාට හිතා ගන්නවත් බැරි විදිහේ මුදලකට තමයි හරිද මේ අදාළ course එක ඔයගලන්ට හම්බෙන්නේ. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඔයගොල්ලෝ join වෙන්න කැමති නම් අනිවාර්යෙන් පල්ලෙහා join වෙන්න කැමති කියලා දාන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝ අනිවාර්යෙන් WhatsApp message එකකුත් දාලා තියන්න. හැමෝටම good luck. Bye.